ඉතින් අපි කාලට පස්තම මේ ආයත් එකතු වෙන්නේ Vibex YouTube channel එකත් එක්ක. මොකද පොඩි අසනීප තත්ත්වයක් වගේම පොඩි වැඩ ප්‍රමාණයක් තිබ්බා. ඒ ටික පොඩ්ඩක් මැනේජ් කරගෙන තමයි මම මේ වීඩියෝ කරන්න හිතුවේ. ඉතින් අද ඉඳන් මම පටන් ගන්නවා Adobe After Effects tutorial series එක. ඉතින් මේකෙදි අපි බලමු කොහොමද After Effects එකෙන් අපි වැඩ කරගන්නේ කියලා. ඉතින් After Effects ඩවුන්ලෝඩ් කරගන්න හැටි නම් මම මේකෙන් පෙන්නන්නේ නැහැ ඔයගොල්ලන්ට. ඕනනම් මම කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාලා තියන්නම් ඩවුන්ලෝඩ් කරගන්න ඕන වෙබ්සයිට් මොනවද කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වලින් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම අද කරන්නේ ඉන්ටර්ෆේස් එකෙන් තමයි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ බලන්න කලින් තාම මේ channel subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අපි බලමු After Effects ඉන්ටර්ෆේස් එක කොහොමද කියලා. ඉතින් ඔයාලට ඉන්ටර්ෆේස් එක බලන්න මුලින්ම ඕපන් කරගත්තු ගමන් මේ විදිහට රීසන්ට් කියලා. ඉතින් මේ රීසන්ට් එක ඔයා මුලින්ම ඕපන් කරගත්තොත් මේ වගේ නැහැ. මෙතන මම දැන් කලින් පාවිච්චි කරපු ප්‍රොජෙක්ට්ස් තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්ටර්ෆේස් එක. මෙතෙන් ඔයාලට පුළුවන් පරණ ප්‍රොජෙක්ට් එක ඕපන් දෙන්න, නැත්නම් අලුත් ප්‍රොජෙක්ට් එක නිව් ප්‍රොජෙක්ට් කියලා දෙන්න. එතවට මේ විදිහ තමයි අපිට වර්ක් ෆ්ලෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ ඉන්ටර්ෆේස් එක. ඉතින් අපි සාමාන්‍යයෙන් ඩිෆෝල්ට් කියන එකේම තමයි. ඉතින් උඩ වාට බලා ගන්න පුළුවන් ෆයිල්, එඩිට්, කම්පොසිෂන්, ලේයර්, ඉෆෙක්ට්, ඇනිමේෂන්, view, windows, help කියලා මෙනු බාර් එකක් තියෙනවා. ඒ වගේම තවත් තියෙනවා ටූල් බාර් එක අපේ සිලෙක්ෂන් එක, hand tool එක, zoom, ඒ වගේ ඔයගොල්ලන්ට මේ ටූල්ස් ගැන මම ඉස්සරහට කතා කරන්නම්. ඉතින් මෙතනවට බලාගන්න පුළන් අපේ වින්ඩෝස් ටික. මෙතන තම අපේ කොම්පිෂන් එක තියෙන්නේ. මෙතෙන් තම අපි බලාගන්නේ අපේ විය් එක මොකක්ද කියලා. ඉතින් මෙතෙන්ට තම අපේ දාන ඉමේජස් හැමදීම මෙතෙන් තම අපි ඇඩ් කරගන්න. මෙතන තම අපේ ටයිම් ලයින් එක. ඉතින් ඒවගේ මට මෙතන ඉන්ෆෝ, ඕඩියෝ, ප්‍රිවිය්, ඉෆෙක්ට් ඇන්ඩ් ප්‍රීසෙට්, ලයිබ්‍රරි, කැරක්ටර්ස්, ඒ වගේ දේවල් වලට මෙතනින් හදාගන්න පුළුවන්, බලාගන්නත් පුළුවන්. ඉතින් අපි වැඩක් කරන්න කලින් මුලින්ම කම්පිෂන් එකක් ක්‍රියේට් කරන් ඉන්න ඕනේ. ඉතින් මෙතන නිව් කම්පොසිෂන් කියලා දුන්නට පස්සේ ඔයාලට මෙතනින් නේම් එකක් දෙන්න පුළුවන්. මම දැන්ට comp1 කියලා දෙනවා. ඊට පස්සේ මෙතන බේසික් කියන එකේ ඔයාලට කස්ටම් හරි දෙන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් වැඩ කරන්නේ කස්ටම් එකේ. ඉතින් කස්ටම් එකේ මම මෙතන width එකයි resolution කියන්නේ width එක 1920යි, height එක 1080යි දීලා තියෙන්නේ පික්සල් වලින්. එතකොට මේක වට lock aspect ratio දෙන්න පුළුවන්. එතකොට මේක වෙනස් කරනකොට මේකත් ඔටෝම වෙනස් වෙනවා. ඉතින් මේක මම full HD විදිහට තමයි දීලා තියෙන්නේ. ඊට පස්සේ වල පුළුවන් මෙතන square pixel කියලා දෙන pixel aspect ratio එක. ඉතින් frame rate එක මම දීලා තියෙන්නේ 30 fps. ඔයාලට මෙතන ඔයාගේ PC කවුරු වෙනස් වෙන්න ඉඩ තියෙනවා. 60 යනකම් යන්න 60 120 වගේ යන්න පුළුවන්. ඉතින් 60 එඩිට් කරන රවුලුත් මන් තියෙනවා. ඒ වගේම 30 fps යන රවුලුත් තියෙනවා. එතකොට resolution එක මෙතන ඔයාලට වෙනස් කරගන්න පුළුවන් half the full ද කියලා. ඊට පස්සේ start time code එක මෙතනින් දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා තප්පර කීයද පටන් ගන්න ඕන, වැඩි කීයද පටන් ගන්න ඕන කියලා. ඒ වගේම duration එක end එක මම සාමාන්‍යයෙන් තප්පර 30 තමයි දීලා තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට background color එකක් select කරගන්න පුළුවන්. මේ විදිහට මම white දෙනවා. දීලා okay දෙනවා. එතකොට පේනවා මෙතන composition එකක් add වුණා. ඊට පස්සේ ඉතින් මෙතනින් අපිට composition add කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් white color background එක. ඉතින් ඒකම ඔයාලට පේනවා මෙතනින් timeline එක උඩින් comp1 කියලා වැටුණා. මෙතන comp1 කියන එකට ඔයාලට text images add කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට පුළුවන් mouse එක මෙතෙන්ට එන්න right click කරලා new එක යටතේ දෙන්න text කියලා. ඒවට text layer එකක් add වෙනවා. මම මෙතෙන් type කරගන්නවා. මෙතනට මුකුත් පේන්නේ මොකද මම white color දීලා තියෙන්නේ. ඒ වගේම මම font එක වෙනස් කරලා color එක මේ විදිහට change කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට font එකක් දෙන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තියෙන ටයිම්ලයින් එක. මෙතන කිසි ඇනිමේෂන් එකක් නැති හින්දා ඔයාලට මෙතන ඇනිමේෂන් පේන්නේ නැහැ. අනික මම මේ එහාට මෙහාට කරන ඔයාලට පේන ප්ලේ හෙඩ් එක.
ඉතින් මේට් එක මම් බේසික්ලියෝටවද කියලා දුන්නේ මොකද එක පාට මෙතින් වාට පටන් ගත්තොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා ආෆිට ඉගෙන ගන්න එක මොකද ආෆිෆෙක්් එක ටික්කක් ඇඩ්වාන්සන සොෆ්ටයා එක ඉතින් ආෆිෆෙක්් එක ගැනගුල දන්නව ඇති නොදන්නවත් ඇති ඉතින් මම මෙතන ඒට ඉසෙඩ් ආෆිෆෙක්් එක කරන්න පටන් ගන්නවා ඉතින් ඔකොට දන්න ඇති ම ෆිල්මෝරත් කර ෆිල්මෝර එක් එක ඉදන් 12 වෙනකම්ම ඉතින් ඒකත් ඕගන්ට බලාගන්න පුළුවන් පලේලිස්ට හිල බැලූ ඒකම දැන්යි පිමිය පොයකත් මම ඉ පස්සේ කටිනිය කරනවා කැක්ටර් මටත් කටිනිය කරනවා දි මං ආෆිසක පටන්ගත්තා ගොඩක් අය ඉල්ලීම් කරපු නිසා ඉතිං මේ වීඩියෝස් බලන්න කලින් තමත මෙච සබස්කප් කරනතන් දැම්මගට පලති රට පල සබස්කයි බටන කලික් කර බෙලට නොටිකේෂන් ඕල්ක දාන්න තොට මෙන්න මේ වගේ අලුත්ම අලුත් වීඩියෝස් බලාගන්න පුළුවන් වෙනවා ඉතින් මං හිතනවා ඔවුල් සබස්ක්‍රයිබ් කලා දිගරම චනකත් එක එකතු වෙයි කියලා අලුත් වීඩියෝස් බලන්න එහෙනම් ඊළඟ වීඩියෝකින් හම්බෙන ඔල්ට සුබ දවසක් ම ලොද් දිසානායක